එහෙනම් අපි හෝපොනොපොනෝ ප්‍රැක්ටිස් කරමු. මේ ප්‍රැක්ටිස් එක හැමදාම කරන්න. මගේ 108 වාර වීඩියෝ එක අරගෙන ඔයගලන්ට ඒකත් කරන්න පුළුවන්. අද මේ කරන පොඩි මැජික් එක ඔයගලන්ට දැනෙනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක. එහෙනම් අත් දෙක තියාගන්න මෙන්න මේ විදිහට ඇස් දෙක වහගන්න. ඔයගලන් කියන්න I take 100% responsibility. මම 100%ක් වගකීම ගන්නවා. මම මගේ වැරදි වෙනුවෙන්, මං ගත්ත තීරණ වෙනුවෙන්, මං අද ඉන්න සිටුේෂන් එක වෙනුවෙන්, අද ඉන්න තත්ත්වය වෙනුවෙන් මම 100%ක් වගකීම ගන්නවා. ඉතින් ඔයගොල්ලන් හැමෝම ඇස් දෙක වහගෙන මං කියන දේ ඔයගොල්ලන් රිපීට් කරගෙන ඔයගොල්ලන් මේ හෝපොනොපොනෝ මැජික් එක කරන්න මාත් එක්ක. ඔයගොල්ලන්ට තාම පාර්ට්නර් කෙනෙක් නැත්තම් ඒ ගැන නෙමෙයි ඔයගොල්ලන් අද ෆෝකස් කරන්න ඕනේ. ඔයා ගැනයි ෆෝකස් කරන්න ඕනේ.